अदमा मे वीडियो की अरंगावे कोई विद्यट दवसिन दवस सत्य सत्य मासे मासे गेतर आरियट पिलीवलट पिलिसद करगाने केला अपीट वेनकेने मे संदा होयागान वशन अपीट में काले इतर करगन पिलीवलट मेदे करान पुलवां इदीन दिगट में मगे मे वीडियो कत्ते के इन्न मम हेमदाम दिनपताम करन देतमा गेतर मे विद्यट क्लीन करनवा हेमदाम करनवा इतिंग एतकोट मे वगे अपीट अतुगा गत्तत गोड़ा पिरिसुदु इतिंग वेडट यान केनेक उनात उदेम नगिटला मे दे करगन्न पुलुवां इतिंग मे वगे हेमदाम पिरिसुदु करगत्तत अपीट गोड़ा कुनु एकतुक वेन्ने नहा ए वगेम कुस्सिय उनात हेमदाम डीप क्लीन करन्ने मम मे विदियट पिरिसुदु करगन्नवा लिप युवट पास्से हेमदाम अपीट ऐत्तरम ए विदियट करन्न अमारे इतिंग सतियकट सरयक मासिकट सरयक होंदिन क्लीन करनवा हेमदाम करन्ने मे विदियट वतुरिन हरि ग्लास क्लीन मोना हरि एहेम पावच्चि सर देयक पावच्चि करन्न नैतुव वतुरिन तमा गोडक दुरट मम मे विदियट पिहिन्ने एतकोट मे काउंटर टॉप एक पार्ट अडुवेन फेड वेन्ने मोनवत् नैहे ए निसा वतुर तमा मम गोडक दुरट हेमदाम क्लीन करन्न अरगन्ने इदि मे विदियट क्लीन करगत्तोत् अपिट गोडक पिरिसुदु ए वगेम पासि मे मगे मल्लिगे वेडिंग एकट मम हदपु केक एक बलन्न लस्सनयिद कियला इदि मे देवल एक्क मम पोड्डक् कार्य बहुल उना एकै मम ओयालट वीडियो एकक् अरगेन आवे नैत्ते मे केक एक हदन्न मट दवस् 4ක් විතර ගියා මේ මල් හදන්න इदि मे केक एक गन पोड्डक् ओयालगे अदहस् पहतिन कमेंट करन्न लस्सनयिद कियला मम मे विदिहट सत्यकट सरयक् अनिवार्यम दवस् 3කට सरयक् हरि सत्यकट सरयक् हरि मे विदिहट बेडशीट मारु करगन्नवा मारु करला ए टिक होदे होदगन्नवा एतकोट अत्तरम हरिम पिलिवलाई पिरिसुदुई ए निसा दवस् 3කට सरयक् बेरी नं सतियकट सरयक् हरि अपि मे विदिहट बेडशीट मारु करन्न ओने अदवल वल इतिं मे देवल अपि मे विदिहट मेंटेन करगत्तोत् अपिट वेड पहसुई इतिं अपि एक पिलिवल हदा गन्न ओने अभी कोहमद मे टीक पिलीवलट हदागे सतीकट सर दिनपताम अपीट मे देवल करोट अभी कुड़ा टयर्ड वेनवा एनिसा अपीट मे देवल करवा सतीकट सरयाकोट अपीट काले तिथुवेनवा वेडत पहास वेनवा मे संदापी दवस वेंकरोने दवसट अपीट वेलासनी उगा पुलवा इट पास अभी मे देवल दवसम करगन पुलवा पिरीसीदूट इत मैं रूमस वाले तीन उम बेडीट यदाट अयन करगा एक दवसक तमाम बिंकराने यदोटे यदाट अयन करला मे विद्यट आलू बेडीट मारकरला कोट उरा मारकरनवा कोट उपीट पुलवा अविधाल वेलगा इतकोट एवल तीन बैक्टीरिया वगे देवा विनाश वेलायनवा ये वगेम गोड़क वाल मे विद्यट रेदी गेनला विद्यटम तील तीन नमा मनोवत् देना हरिम अपीलिवलासा अनिवार्यम अभी मे विद्यट रेदी इकतकर होदना यदा होदन रेदी टीक मे विद्यट लसंट नमला ये अलगे कबट्सल्ट विन विनम दिब्बोत्तम यहाँ बबाल उना महत्याट उना गन्न पहासुत होया गन्न पुलवा ये निशा मंग ये देवा विन विनम नमला मे विद्यट अलमारी बबाला कबड्स दाला तीयनवा इतकोट अपीट पहास अरगन पुलवा इवगेम ये हरिम पीलिवलाय इनसा मम रेदी एकतुवेन तीयन हेमदाम रेदी टीक मे विद्यट नमनमा इवगेम यूनिफॉर्म मम विन विनम मे विद्यट यदाट अवश्य यटंदुम्बलेंदा यूनिफॉर्म मेकुले तीयला नमला मंग अलगे कबड्स दाला तीयन बबा अलगे इतकोट अपीट अयन कर ओण वेदी पहास मारगेना ये देवा अपीट अयन करगा पुलवा होयागन लेसी एनिसा मम्मी विद्यट
නමලා පිළිවෙලට අරන් තියා ගන්නවා ඉතින් මේ විදිහට කරපුවාම අපිට කාලෙත් ඉතුරු වැඩත් පහසුයි ඉක්මනට අපිට අවශ්‍ය දේවල් අරගන්න පුළුවන් හොයාගන්න පුළුවන් මේ වැඩ කරගෙන ඉද්දී යාළුවෙකුත් මගේ කුස්සියට ඇවිල්ලා මාත් එක්ක ඉන්නවා මේ බලන්න ඉතින් එයාවත් ඔයාලට මම පෙන්නනවා මේ විදිහට ඒ වගේම අපි වැඩ කරද්දී පොඩ්ඩක් අපි රිලැක්ස් තමයි වැඩ කරන්න ඕනේ ඒ කියන්නේ ගොඩක් මහන්සි වෙලා ඒ දේටම යොමු වෙලා ඉද්දී අපිට ගොඩක් ටයර්ඩ් වෙනවා ඒ නිසා අපි විටින් විට මොන හරි දෙයක් බොන්න ඕනේ ඒ වගේම පොඩි සින්දුවක් අහගෙන මේ දේවල් කරනවා නම් අපිට ගොඩක් මහන්සියක් දැනෙන්නේ නැහැ ඒ වගේම මම මේ වගේ ඩ්‍රෙසින් ටේබල් එක ඒ වගේ අල්මාරිය ඒ වගේ දේවල් වෙන දේවල් දාලා පිහින්නේ නැහැ මේ වගේ වතුරෙන් තමයි මම පිහින්නේ කියන්නේ පාට වෙනස් වුණොත් අපරාධේ නිසා මං වෙන ක්ලීනර් අනම්මනම් ඒ වගේ දේවල් මං පාවිච්චි කරන්නේ නැහැ ඒ නිසා ඉතින් මේ විදිහට වතුරෙන් තමයි මම පිහින්නේ එතකොට දූවිලි ඔක්කොම අයින් වෙලා යනවා අපිට ඇත්තටම පහසුවෙන් ක්ලීන් කරන්න පුළුවන් මේ දේ මං කරන්නේ සතියකට සැරයක් එතකොට හැමදාම මේ කුණු ඒ වගේම දූවිලි වගේ දේවල් රැඳෙන්නේ අපිට වතුරෙන් අයින් කරගන්න පුළුවන් මේ විදිහට පිහලා ඩ්‍රෙසින් ටේබල් එක ඒ වගේම අල්මාරිය ඒ වගේ දේවල් මං මේ වගේ වතුරෙන් තමා පිහගන්නේ ෂයින් එක යන නිසා බයයි ඒ නිසා මම වතුර තමා පාවිච්චි කරන්නේ ඒ වගේම මේ ග්ලාස් එක උනත් ඩ්‍රෙසින් ටේබල් එකේ ග්ලාස් ක්ලීනර් දාලා අපිට පිහින්න පුළුවන් පිස්සට පස්සේ මේ වගේ ටිෂු එකකින් හොඳට පිහලා දැම්මොත් අපිට ඒ ග්ලාස් එක හොඳටම ක්ලියර් වෙනවා ඒ වගේම අපිට වතුර උනත් පාවිච්චි කරලා මේ ග්ලාස් එක පිහින්න පුළුවන් පිහලා මේ වගේ ටිෂු එකක් හරි පත්‍ර පිටුවක් හරි අරගෙන මේ වගේ හොඳට පිහලා දැම්මොත් හොඳටම ක්ලීන් වෙලා එනවා ග්ලාස් එක ඔයාලා මේ විදිහට කරලා බලන්න වතුරෙන් ඔයාලට පිහින්නත් පුළුවන් මම ගොඩක් දුරට මේ වගේ දේවල් පිහිද්දී වතුර තමයි පාවිච්චි කරන්නේ ඒ වගේම සතියකට සැරයක් මං අනිවාර්යයෙන්ම බබාලගේ කවර්ඩ්ස් මේ විදියට වතුර පොඟවලා හොඳට රෙදි කෑල්ලකින් මේ වගේ පිහලා දානවා එතකොට දූවිලි ටික අයින් වෙනවා දොරවල් උනත් අපිට මේ විදියට පිහලා දාන්න පුළුවන් සතියකට සැරයක් නැත්තම් මාසයකට සැරයක් අපිට මේ විදියට කවර්ඩ්ස් ඒ වගේ දේවල් පිහින්න පුළුවන් ඉතින් වැඩට යන ගෘහණියක් නම් ඇත්තටම මේ දේ සතියකට සැරයක් උනත් එයාලට ටයර්ඩ් කරන්න අමාරුයි ඒ නිසා මාසයකට සැරයක් මේ වගේ ඔයාලා දිනයක් වෙන් කරගෙන gedara katti ඉන්නවා නම් එයාලවත් ඒ හවුල් කරගෙන මේ වගේ දේවල් අපිට කරගන්න පුළුවන් පහසුවෙන්ම ඉතින් එතකොට අපිට ගොඩක් ටයර්ඩ් වෙන්නෙත් නැහැ ගේත් පිරිසිදුවට තියෙනවා සෙනසුරාදා ඉරිදා වගේ දේවල් දවස් අරගෙන අපිට මේ දේවල් ටික හිමීට කරගන්න පුළුවන් gedara ayagith support එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒත් එක්කම අපිට මේ ටික කරගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ගොඩක් tired වෙන්න අවශ්‍ය නැහැ. විටින් විට මොනවා හරි දෙයක් බීමට ගන්න පුළුවන්. ඒ වගේම සින්දුවක් අහගෙන අපිට relax එකේ මේ දේ කරන්න පුළුවන්. ඇත්තටම මම නම් මගේ ගෙදර වැඩ ගොඩක් දුරට මම තනියම තමයි කරන්නේ මට වැඩට කවුරු හරි ආවත් මට ඒ දේ හරියන්නේ නැහැ මං කරනවා වගේ මට නැහැ ඒ නිසා මං කොහොම හරි මේ වගේ කාලේ ඉතුරු කරගෙන කාලේ හරියට කලමනාකරණය කරගෙන මේ විදිහට මේ දේවල් ටික අස් කරගන්නවා ගොඩක් දුරට සතියකට සැරයක් විතර තමයි මං මේ විදිහට ඩීප් ක්ලීන් කරන්නේ දැන් හැමදාම ඇත්තටම අපිට එහෙම කරන්න අමාරුයි. එතකොට අපි ගොඩාක් ටයර්ඩ් වෙනවා. මහන්සිය වැඩි උයන්නත් තියෙන නිසා. ඉතින් ඒ වගේ දේවල් තියෙන නිසා මම ගොඩක් දුරට මේ විදියට තමයි ක්ලීන් කරගන්නේ. ඉතින් මෙහෙම ක්ලීන් කරද්දී අපිට වේ ලස්සනින්ම උයාගත්තොත් අපිට ගොඩක් වෙලාව ඉතුරු වෙනවා. එතකොට අපිට ලස්සන්ට ඒ දේ කරගන්න පුළුවන්.
මං ගොඩක් දුරට මේ වගේ පිරිසිදු කරන වැඩ තියෙද්දි බබාලා ඉස්කෝලේ යනකන් ඉඳලා තමයි මං කරන්නේ නැත්තම් හරි අමාරු යාලත් එක කරන්න එයාලා ඉස්කෝලේ ගියාට පස්සේ තමයි මේ ටික මං කරන්න පටන් ගන්නෙ ඒ වගේම පුටු උනත් මේ විදියට මම සතියකට සැරයක් හොඳට පිරිසිදු කර ගන්නවා මං කලිනුත් කිව්වා වැඩට යන එක්කෙනෙක් නම් අපිට මාසයකට සැරයක් විතර මේ දේවල් කරගන්න පුළුවන් ඉතින් ගේම් ඔෆ් කරන වැඩේ උනත් අපිට පොඩක් සතියකට සැරයක් ලස්සනට කරගන්න පුළුවන් දිනපතා කරන්න ඕනේ නම් ඉතින් එහෙම කරගන්නත් පුළුවන් අපිට කාලේ කලමනාකරණය කරගෙන මේ වගේ හොඳට මං ඔය මේසය යට ඒ වගේම පුටු අයිනේ තියන කුණු හැමදාම මං අතු ගන්නවා ඉතින් මං ගෙදර ඉන්න නිසා ඉතින් මට වෙලාව ඉතුරු නිසා ඉතින් වැඩට යන එක්කෙනෙක්ට හැමදාම උදේම නැගිට ගත්තොත් උදේම ගේ අතු ගාලා ලස්සනට පිළිවෙලට තියලා වැඩට යන්න පුළුවන් මේ වගේ සිංක් එක වුණත් මම හැමදාම නම් මේ විදියට හොදන්නේ නැහැ මම සතියකට සැරයක් තමයි මේ විදියට ක්ලීන් කරගන්නේ ඒ වගේම පුටුණත් මේ වගේ අපිට දුවිලි පිහලා හොඳට දුවිලි පිහ ගන්න පුළුවන් දුවිලි පිහලා ඊට පස්සේ පුටු අයිනේ තියෙන කුණුණත් අපිට මේ වගේ අතු ගාලා ගන්න පුළුවන් ඉතින් අපිට හැමදාම අනිකන් අතු ගාලා පස්සේ සතියකට සැරයක් විතර මේ වගේ डीप क्लीन कर लगाना पुलवां मन्नंग गोड़ा दुरटे नॉर्मल तमा तुगाने हम दाम में वगे हम दाम दुविली पिहला तुगाने तेरे महारी में मामा और ये बाबा लगे वैडा तेक कमंगे हम करन ने मामा साथी करे सहरियाक में विद्या टक क्लीन करने वा गोड़ा मकुल दल वगे मो गोड़ा क्लीन करने वैडा ना मास करे सहरियाक वगे तमा क्लीन करने ඉතින් මේ වගේ පුටු වල දූවිලි මම හොඳට ගසලා සතියකට සැරයක් මේ වගේ පිරිසිදු කර ගන්නවා. ඒ වගේම අපිට හැමදාම අතු ගාද්දී උනත් මේ වගේ දූවිලි නම් පිය ගන්න පුළුවන්. ඒක එච්චර වෙලාවක් යන්නේ නැහැ අපිට. වතුර තෙමලා මේ විදිහට වතුරෙන් අපිට මේ ස්ටූල් එක මේ වගේ පිරිසිදු කර ගන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් රෙදි එකතු වෙන්න මන්නම් තියන්නේ නැහැ. රෙදි හැමදාම හොදලා දානවා. එතකොට අපිට ගොඩක් රෙදි එකතු වෙන්නේ නැහැ. එතකොට අපිට මහන්සියක් දැනෙන්නෙත් නැහැ. හැමදාම රෙදි ටික හොදලා වනලා අපි මේ වේලලා අරගෙන නමලා තියාගත්තොත් ඒ වගේම බෙඩ් ෂීට් උනත් මම සතියකට සැරයක් මේ විදියට හොදලා අරගන්නවා. පාපිසි මන්නම් සතියකට සැරයක් නම් හොදන්නේ නැහැ. මම පාපිසි එහෙම හොදන්නේ මාසෙකට සැරයක්. මේ විදිහට හොඳට ක්ලීන් කරලා අරගන්නවා අපිට මේ මේ මේවා ක්ලීන් කරන්න සෝදන කුඩු ගන්න පුළුවන් ඒවා වලින් හොඳට පිරිසිදු වෙනවා ඉතින් මේ විදිහට මාසෙකට සැරයක් මම මේ ටික හොදලා හොඳට වේලලා අරගන්නවා මේ විදිහට ඒ වගේම බෙඩ් ෂීට් උනත් අපිට සතියකට සැරයක් හොදලා වේලලා ගන්න පුළුවන් මම මේ මේ බෙඩ් ෂීට් නම් හරි බරයි ඒ නිසා මම මාසයකට සැරයක් හොදලා ගන්නවා හොඳට ඊට අමතරව මම සතියකට සැරයක් දවස් දෙක තුනකට සැරයක් හොඳට අවුවේ වේලලා ගන්නවා ඉතින් මහත්යත් බර වැඩක ඉන්නේ එයාගෙන් නම් ගොඩක් අමාරුයි ගෙදර වැඩවලට සපෝට් එකක් ගන්න ඉතින් එයාගේ දේවල් ටික මේ විදිහට මං කරන අතරේ එයා කරගන්නවා නිවාඩුවේ ඉතින් ඒ වගේම එළියේ එළියේ වුණත් මෙන්න මේ විදිහට අපිට හොඳට මම නම් සේදුම් කුඩු
රෙදි හොදන කුඩු තමයි එකතු කරලා මේ විදියට හොඳට ක්ලීන් කරගන්නේ. එතකොට හොඳට පිරිසිදු වෙනවා. ගොඩාක් එකතු කරගන්නේ සාමාන්‍යයෙන්. ඒ වගේම ෂූරැක් එක මම මාසිකට සැරයක් මේ විදියට හොඳින් වතුර දාලා හොඳින් හොදලා ගන්නවා. එතකොට දූවිලි නැති වෙලා යනවා. ඒ වගේම බිත්ති අයිනේ මේ වගේ අපිට මේ වගේ දූවිලි ටික අයින් වෙන්න මේ හොඳට පිරිසිදු කරලා ගන්න පුළුවන්. ඒ වගේම උඩ තියෙන සිවිලි මොඩ තියෙන ෆෑන් එක මම මේ වගේ උඩට රැගලා පිහලා ගන්නවා. ඉතින් පරිස්සමෙන් නගින්න ඕනේ. බයෙන් බයෙන් තමයි මේ දේවල් කරන්නේ වැටුනොත් එහෙම. ඉතින් මේ විදියට මම මාසයකට සැරයක් තමයි මේ ටික ක්ලීන් කරන්නේ මේ වගේ. ඉතින් අපිට රෙදි කැල්ලක් ආධාරයෙන් අපිට මේ ටික හොඳට පිරිසිදු කරගන්න පුළුවන්. ඒ වගේම මාසයකට සැරයක් මේ විදියට මම මකුළු දැල් උනත් මේ වගේ ක්ලීන් කරනවා. හැමදාම නම් නෙමෙයි, මාසයකට සැරයක්. ඒ වගේම මම සතියකට සැරයක් අනිවාර්යයෙන්ම මේ විදියට මොප් කරනවා. ඉතින් මම කලින් මොප් කරද්දී පොඩක් සෝදන කුඩු දාලා තමයි මොප් කරන්නේ. එතකොට හොඳට මේ පිරිසිදු වෙනවා. ඊට පස්සේ තමයි විසබීජනාශක එකතු කරලා ඉතුරු ටික මොප් කරලා ගන්න. ඉතින් එතකොට අපිට හොඳටම කුණු ඉවත් වෙලා ලස්සන්ට මොප් කරගන්න පුළුවන්. ඔයාලා තේ දේ කරලා බලන්න. සෝදන කුඩු එකතු කරලා මොප් කරලා ඊට පස්සේ විසබීජනාශක එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට තමා මම මගේ ගෙදර ක්ලීන් කරන්නේ. කාලේ මේ විදියට කළමනාකරණය කරගත්තොත් අපිට ඒ පිරිසිදු කරනවා කියන්නේ එච්චර වැඩි දෙයක් නෙමේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකේ පොඩි වටිනාකමක් හරි තියෙන්න ඇති කියලා. එහෙම හිතෙනවා නම් අනිවාර්යෙන් මට ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා අදහස් පහතින් කමෙන්ට් කරන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.